රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න. අයිබෝන් සුබදෑසනක් දවසේ ප්‍රථම ප්‍රවෘත්ති විකාශයයි ඔබ වෙත ගෙනෙන්නේ සියතු දෑසන ප්‍රවෘත්ති සමගින් මම උදේෂා නිඩබ ගෙදර ප්‍රථමයෙන් සිරස්තල ඉන්ධන මිල පහලට ඔක්ටේන් 92 60කින් 95 135කින් ඔටෝ ඩීසල් 80කින් පහත තමයි පරණ විදිහට යනවද අලුත් විදිහට යනවද තීරණය කරන්න ජනපති කියයි ප්‍රථම නවදහනේ දේශීය පුවත් වෙත ඊයේ මධ්‍යම රාත්‍රියේ සිට ක්‍රියාත්මක වන පරිදි ඉන්ධන මිල ගණන් පහත දමා තිබෙනවා. ඒ අනුව ඔක්ටේන් 92 පෙට්‍රල් ලීටරයක් රුපියල් 60කින් සහ ඔක්ටේන් 95 පෙට්‍රල් ලීටරයක් රුපියල් 135කින් ඊයේ මධ්‍යම රාත්‍රියේ සිට පහළ ගියා. ඔටෝ ඩීසල් ලීටරයක මිල රුපියල් 80කින් සහ සුපිරි ඩීසල් ලීටරයක මිලද රුපියල් 45කින් පහත දමා තිබෙනවා. භූමි තෙල් මිල අඩු වී ඇත්තේ රුපියල් 10කින්. අප්‍රේල් මාසයේ සිදු කරන්න බලාපොරොත්තු වෙලා තිබුණු මිල සංශෝධනය. පෙට්‍රල් 92 ලීටරයක් රුපියල් 60කින් අඩු කිරීම සඳහා අනුමැතිය ලබා දීලා තියෙනවා. ඒ අනුව රුපියල් 400කට පවතින පෙට්‍රල් 92 ලීටරයක් රුපියල් 340කට අලෙවි කිරීම සඳහා අද රාත්‍රී මධ්‍යම රාත්‍රී 12 ඉඳලා සිද්ධ වෙනවා. ලංකා ඔටෝ ඩීසල් ලීටරයක් රුපියල් 80කින් අඩු කිරීමට අනුමැතිය ලබා දීලා තියෙනවා. මේ වන විට රුපියල් 405ක පවතින ලීටරය රුපියල් 325ක් දක්වා අඩු වෙනවා අද මධ්‍යම රාත්‍රී ඉඳලා. පෙට්‍රල් 95 ලීටරයක් රුපියල් 135කින් අඩු කරන්න අනුමැතිය ලැබිලා තියෙනවා. ඒ අනුව රුපියල් 510කට තියෙන පෙට්‍රල් 95 ලීටරය රුපියල් 375 දක්වා අඩු වෙනවා. ඒ වගේම සුපර් ඩීසල් ලීටරයක් රුපියල් 45කින් අඩු කරන්න අනුමැතිය ලැබිලා තියෙනවා. ඒ අනුව රුපියල් 510ට පවතින සුපර් ඩීසල් ලීටරය රුපියල් 465 දක්වා අඩු වෙනවා. භූමි තෙල් රුපියල් 10කින් අඩු කිරීම සඳහා අනුමැතිය ලැබිලා තියෙනවා. ඒ අනුව රුපියල් 305කට තියෙන භූමි තෙල් ලීටරයක් රුපියල් 295 දක්වා පහත හෙලන්න අනුමැතිය ලබා දීලා තියෙනවා. මීළඟ මිල සංශෝධනය සිදු වෙන්නේ මැයි මාසයේ පළවෙනි සතියේ. ඒ නිසා අපි ජනතාවන් ඉල්ලනවා පොහොලින්වල දැන් රැඳිලා ඉන්න එපා. මධ්‍යම රාත්‍රියෙන් පසුව නව මිල ගණන් යටතේ ඒ ඉන්ධන ලබා ගැනීම සඳහා කටයුතු කරන්න කියන එක අපි ඉල්ලනවා. කොහොම වුණත් මේ ඉන්ධන මිල ගණන් අඩු කිරීම සම්බන්ධයෙන් රටේ ජනතාව දක්වන්නේ මෙවැනි අදහසක්. 60කින් අඩුවීම කියන එක ප්‍රමාණවත් නැහැ. නමුත් ඉතින් මේ වෙලාවේ හැටියට 60කින් අඩුවීම ගැන යම්කිසි මට්ටමකට සෑහීමකට පත් වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් ලීටරයක් රුපියල් 100කින් වගේ අඩුවේ කියලා තමයි මිනිස්සුන්ගේ බලාපොරොත්තුවත් තිබ්බේ. අඩු නැහැ කියලා කියන්නේ ඒගොල්ලොන්ට විතරයි වගේ නේද? අපිට නම් දෙන්න නැහැ. කියන්න දෙයක් නැහැ. තිබ්බ ගානට වඩා නම් ඉතින් අවුල නැහැ. අඩු වෙච්ච කොහොමද? මදි. තව අඩු වෙන්න ඕනේ මිටරට. මිනිස්සු ජීවත් වෙන අමාරු වෙන්නේ. අපි තව මිටර බලාපොරොත්තු වෙයි අඩු වෙලා. අඩුුනේ නැහැ ඉතින් ඒ තරමටම. තිබිච්ච විදියට වැඩි ගොඩක් හොඳයිනේ. තෙල් සංසාවේ 6000 ගානක් ඉන්නවනේ. ඒගොල්ලන්ගේ පඩි ගෙවන්නත් එපයිනේ. ඉතින් අපේ බදු වලින් ඉන්නේ ඒගොල්ලන්ගේ පඩි ගෙවන්නෙත්. එහෙමනම් ඉතින් අනිත් රටවල වල වගේ ඒවා පෞද්ගලිකකරණය කරලා එතකොට ගාන අඩු කරන්න පුළුවන්. මේ ගානෙන් අඩු වෙච්ච එක හොඳයි. ඊට අඩු වෙන්න ඕනේ. කලින් තිබ්බ ගාන අඩු වෙයි කියලා තමයි බලාපොරොත්තු වෙන්නේ. අඩු වෙලා තිබ්බ එකක් වැඩි කරලා ආය අඩු කරලා තියෙන ඉතින් ඒක දැනෙන්නේ නැහැ අපිට. අපි මුලදී ගණනට 170 වගේ තිබ්බේ. දැන් ඉතින් 360යි කියන්නේ ඉතින් රුපියල් 60ක් ගැන අපිට ඒක දැනෙන්නේ නැහැ. ඔය තෙල් මිල රුපියල් 100 ගණන් 200 ගණන් වල තිබ්බ එකනේ. ඕක 60කට අඩු කරලා ඇති මිනිස්සු ලවටලා වැඩක් නැහැ ඉතින්. ඉතින් වැඩි වෙච්ච ගණන් වලට නම් 60 කියන්නේ මොකද්ද කියලා ඒක දැනෙනව නේ. 60 නම් මදි. එහෙම හරි පොඩි ගණකට හරි අඩු වෙච්ච ගණන් ගොඩක් වටිනවා. ඊට ඉස්සෙල්ලාම රුපියල් 150න් දීලා එකපාරට මෙච්චර ගණක් වැඩි වෙලා තියෙනවා. ඉතින් ඕකෙන් රුපියල් 60ක් කියන්නේ ඒක එච්චර මේක නැහැ. ඉස්සරහට තව අඩු වෙනවනම් හොඳයි නේ මේ යන විදියට. දැනෙන්නේ නැහැ හරියට නේ මිනිස්සුන්ට තාම. තිබ්බ ගණනත් එක දැනෙනව අඩුයි. සාමාන්‍යයෙන් රුපියල් 300කටත් අඩු වෙන්න ඕනේ යන විදියට. ඔයගල කතා කරලා වැඩකුත් නැහැ අප්පා. වැඩි වෙච්ච තරම හැටියට මදි ඉතින්. 1000ක් වැඩි වෙලා 100ක් අඩු වැඩක් නැහැ නේ අපිට. ගොඩ රොපු ගානෙ වැඩි වෙනවා. අඩු වෙන්නේ පොඩි ගාන. 60ක් කියන ගාන තේරෙන්නේ නැහැ එහෙම. මෙරට ආර්ථිකයේ මෙතරම් කඩාවැටීමට හේතු වූ තවත් කරුණු කිහිපයක් පිළිබඳව පාර්ලිමේන්තු මන්ත්‍රී පාට්ලි චම්පික රණවක අනාවරණයක් සිදු කළා. 2019 එවකට සිටි ජනාධිපති අගමැති සහ මුදල් ඇමතිට නිසි අධ්‍යාපනයක් නොමැති වීම මේ අතරින් මූලික වූ බවයි ඔහු පෙන්වා දෙන්නේ.
මහබැංකු ස්වාධීනත්වය ගැනත් කතා කරනකොට අපිට අත්වෙච්ච ඉරණම විශේෂයෙන්ම 2022 වර්ෂයේ බලනකොට මම හිතන හැටියට දේශපාලකීන්ට වඩා බරපතල විදිහට නිලධාරීන් මේ අර්බුදයට මේ අපරාධයට වගකිව යුතු වෙනවා. 2019 රටේ ජනාධිපති අගමැති මුදල් ඇමැති කියන මේ තුන්දෙනාටම විධිමත් අධ්‍යාපනයක් තිබුණේ නැහැ. ඒගොල්ලන්ට අපහාසයට කියනවා නෙවෙයි. ඒ නිසා ජනාධිපති ලේකම් තමයි සියලුම ප්‍රතිපත්ති තීරණ ගත්තේ විශේෂයෙන්ම මහබැංකුවේ අධිපති බණ්ඩාගාර ලේකම්. එතකොට මේ තුන්දෙනා තමයි රට මෙහෙව්වේ. මේ තුන්දෙනා ගත්ත යම් යම් පියවරවල ප්‍රතිඵල තමයි අද 55 ලක්ෂයක් පවුල් වලට බලපාලා තියෙන්නේ. ජාත්‍යන්තර මූල්‍ය අරමුදල 2020 මාර්තු 7 වෙනිදා ලිපියක් මගින් මහබැංකුවට දැනුම් දුන්නා, ජනාධිපති ලේකම්ට දැනුම් දුන්නා. එය නොතකා හැරියා විතරක් නෙවෙයි, IMF නැතුව අපිට පුළුවන් කියලා වගාඩම්බරබර ප්‍රකාශ අපිට ඇහෙන්න පටන් ගත්ත ආණ්ඩුව පැත්තේ. ඒ නිසා ඒ අනතුරු ඇඟවීම නොතකා හැරීම නිදහසෙන් පස්සේ මේ රටේ නිලධාරීන් කරන ලද භයානකම අපරාධය. පිබි ජයසුන්දර මහත්මයාගේ ප්‍රධාන වග උත්තර. පූජිත ජයසුන්දරට පාස්කු ප්‍රහාරයේ අනතුරු ඇඟවීම ඇවිල්ලා ක්‍රියා කිරීම නැවැත්තුවා කියලා පොලිස්පතිට නඩු පවරනවා. ජයසුන්දරට ඒ වගේ නඩු කෝටියක් පවරන්න ඕනේ අර තමන්ගේ නූගත් ජනාධිපතිව මෙහෙවීම පිළිබඳව. ඒ වගේම ව්‍යාපාරික අනුචරයන් කීප දෙනෙක් සැනසවීම සඳහා 2019 දෙසැම්බර් පළවෙනිද ගෙනාපු බදු සහ ඒ පිටිපස්සේ හිටියේ වියත්මගේ ඉස්සරහ පෙළියේ වාඩි වෙලා හිටපු ඒ කුප්‍රකට ව්‍යාපාරික පන්තිය. මේක සාහසික ආර්ථික අපරාධයක්, සුදු කරපටි අපරාධයක්. ඒකෙන් බැටකන්න උනේ අපේ රටට. වගවීමේ මූලධර්මය ශ්‍රේෂ්ඨාධිකරණයේ ගෙනාව පාස්කු ප්‍රහාරයේ වෙලාවේ ඒ මූලධර්මය මහා බැංකුවටත් අනිවාර්යයෙන්ම බලාත්මක කළ යුතුමයි. නැත්නම් කබ්‍රාල් වර්ගයේ, ලක්ෂ්මන් වර්ගයේ, අර්ජුන් මහේන්ද්‍රන් වර්ගයේ, ජයසුන්දර වර්ගයේ ආර්ථික අපරාධකරුවන්ට රට ගිල ගන්න පුළුවන්. පැරණි ක්‍රමවේද අනුගමනය කරනවාද නැතිනම් අලුත් ක්‍රමවේද ඔස්සේ ලෝකයත් සමග ඉදිරියට යනවාද යන්න තීරණය කරන ලෙසට ජනාධිපති රනිල් වික්‍රමසිංහ පවසනවා. IMF සහනය ඇතිව වසර 4කින් ආර්ථික ස්ථාවර කිරීමෙන් අනතුරුව එම තීරණ ගත හැකි බවද ජනාධිපතිවරයා අවධාරණය කළා. කොළඹ ආනන්ද විද්‍යාලයේ 135 වැනි වාර්ෂික ත්‍යාග ප්‍රධානෝත්සවය අද පෙරවරුවේ පැවැත්වුණා. ඒ ජනාධිපති රනිල් වික්‍රමසිංහගේ ප්‍රධානත්වයෙන් විද්‍යාලය වෙත පැමිණි ජනාධිපතිවරයා විද්‍යාලීය පෝතක බාලදක්ෂ ආචාර හා බාලදක්ෂයින්ගේ සම්මාන මුරයකින් ජනාධිපතිවරයා පිළිගනු ලැබුවා. ඉන් අනතුරුව විද්‍යාලයේ ස්ථාපිත කර ඇති රණවිරු ස්මාරකයට පුෂ්පෝපහාර දැක්වීමද ජනාධිපති රනිල් වික්‍රමසිංහගේ සුරතින් සිදු වුණා. ඉතින් මෙතන හැම ක්‍රමවේදයක්ම ඇත්ත වශයෙන්ම ක්‍රියා විරහිත වුණා. ඒ ක්‍රමවේදය දැන් IMF ආධාර ඇතුව අපි ඉදිරියට යනවා. අපි ඉදිරියට යන්න රටක් දියුණු කරන්න නම් අපි බංකොලොත් රටක් හැටියට ඒ ආධාර අරගෙන තමයි ඉදිරියට යන්නේ, ආර්ථිකයේ ස්ථාවරය කරන්න. ඒත් ඒක විතර මදි. ඒ අවුරුදු 4න් පස්සේ අපි ඇති කරන්නේ මොන සමාජයක්ද? අපි පරණ ක්‍රමයට යනවද? අලුතෙන් හිතනවද? අන්න ඒකයි අපි හැම එක්කෙනාටම තියෙන කාරණේ. අපේ නිදහසෙන් පස්සේ අපි නිදහස් අධ්‍යාපන ඇති කරා, නිදහස් සෞඛ්‍ය ඇති කරා, මහවැලිය ඇති කරා, වෙළඳ කලාප ඇති කරා. ඒත් අපි මේවා කරන ගමන් සම්පූර්ණ ආර්ථික දියුණුවක් අපි ඇති කරන යුද්ධය නිසාත්, යුද්ධෙන් පස්සෙත් අපි එක තැන හිටියා. අනික් රටවල් අපිට වඩා ඉස්සරහ ඉදිරියට ගියා. බංගලාදේශය ගියා, තායිලන්තය ගියා, ඒ අනික් ඉන්දුනීසියාව ගියා. අපි එක තැන හිටියා. ඒ නිසා තමයි අපි අද මේ තත්ත්වයේ ඉන්නේ. මේ සියලු දෙනාම දන්නවා ආජි තපර සින්දුව. අපි එක තැන ඉන්නේ, ලෝකය අපි පසු කර යන්නේ. අන්න ඒකයි අපිට දැන් සිදුවන්නේ. දැන් අපේ අනාගතයේ තියෙන එක තැන ඉඳලද නැත්තම් ලෝකේ අපිත් ඉදිරියට යනවාද මේ ගමනේ? IMF එකගතා අතර රට සංවර්ධනය කිරීමේ යෝජනා නොමැති බව පාර්ලිමේන්තු මන්ත්‍රී ආචාර්ය හර්ෂද සිල්වා පවසනවා. ඔහු මේ බව ප්‍රකාශ කළේ කොළඹදී ඊයේ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින්. අර ගිලෙන මිලිහෙට දාපු කඹයක් එල්ලිලා ගොඩෙන්. එච්චරයි. IMF එකත් එක්ක එකඟ වෙච්ච කාරණාවේදී දේවල් පහක් ගැන තමයි මූලික අවධානය යොමු වෙන්නේ. කොහොමද රටේ රාජ්‍ය මූල්‍ය තත්ත්වය නැවත ශක්තිමත් කරන්නේ? අපි බංකොලොත් වෙලා ඉන්න නිසා, අපිට ණය ගෙවා ගන්න බැරි නිසා ගෙවන්න තියෙන ණය කොහොමද ප්‍රතිව්‍යුහගත කරගන්නේ? මේ රටේ උද්ධමනය කොහොමද අපි පාලනය කරගන්නේ?
ලංකාවේ මූල්‍ය පද්ධතිය ස්ථායිව කොහොමද තියාගන්නේ? දූෂණ වංශාවට තියෙන අවදානම කොහොමද අඩු කරගන්නේ කියලා. දැන් මේක තමයි මූලික කාරණා මේ IMF එකත් එක තියෙන. නමුත් මේක ඇතුලේ නැහැ අපි කොහොමද රට සංවර්ධනය කරගන්නේ? අපි හරියට තේරුම් ගන්න ඕනේ IMF එකෙන් මොකද කරන්නේ? IMF එකට එහා ගිහිල්ලා ජනමතයත් එක්ක බාර ගන්න රජයකට මොකද කරන්නේ සිද්ධ වෙන්නේ කියන්නේ. සෑහෙන වැඩ කොටසක් ඉදිරියේදී කරන්න ඉතුරු වෙලා තියෙනවා. ඒකට ජනමතයක් අවශ්‍ය වෙනවා. රුපියල් බිලියන 10ක් වෙන් කරන එක මහ ලොකු දෙයක් නෙමෙයි ඡන්දේ තියන්නේ. පාස්කු නඩුවෙන් තමාට ගෙවීමට නියෝග කළ රුපියල් කෝටි 10ක වන්දිය ගෙවීමට තමාට ඇත්තේ තවත් මාස 3ක කාලයක් පමණක් බව හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන පවසනවා. තමා හිත මිතුරන්ගෙන් ඉල්ලමින් එම මුදල සොයාගනිමින් සිටින බවයි ඔහු වැඩිදුරටත් පැවසුවේ. ඒ බද්දේගම ප්‍රදේශයේ පැවති ජන හමුවකදී. රෝගේ දිනාගෙන මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය තහවුරු කරලා මේ රට හොඳ රටක් බවට පත් කරගෙන යනකොට තමයි ඔය පාස්කු ප්‍රහාරය ඇවිල්ලා මාව නැත්තටම නැති කරලා දාලා ඊයේ පෙරේද මට කූඩි 10කුත් දෙවන්න සිද්ධ වුණේ. හැබැයි තමුන්නාන්සේ දන්නවා නඩු තීන්දුවේ බොහොම පැහැදිලිව කියලා තිබෙනවා මේ පාස්කු ප්‍රහාරය පිළිබඳව ජනාධිපතිවරයාට කිසිදු ආරක්ෂක නිලධාරියෙක් දන්නවා නැත. එහෙමනම් ඒකට කූඩි 10ක් වන්දිය ගෙවන්න සිද්ධ වුණේ දඩයක් නෙවෙයි වන්දියක්. ඇයි ඒ ගෙවන්න සිද්ධ වුණේ? නඩු තීන්දුවේ බොහොම පැහැදිලිව කියලා කියනවා ජනාධිපතිවරයා විසින් පත් කරන ලබන නිලධාරියෙකු බරපතල වැරැද්දක් කළොත් ඒ බරපතල වැරැද්දට ජනාධිපතිවරයාද වගකිය යුත්තේ කියලා. අන්න ඒ උන තමයි මට කූඩි 10ක් ගෙවන්න සිද්ධ වුණේ. මම හොරකම් කළත් නැහැ, මම බෝම්බ ගැහුවෙත් නැහැ, මම සාරණ එක්ක සම්බන්ධකම් පැවැත්වෙත් නැහැ. මම දැන් මේ දවස්වල කූඩි 10 එකතු කරනවා. මගේ හිතවත් මට කියේ කියා හරි දෙන්න නැත්නම් මට 6 මාසයයි දීලා තියෙන්නේ. දැන් 3 මාසයක් කියලා ඉතින් 3 මාසයයි තියෙන්නේ. උදෑසන ප්‍රවෘත්ති අවසන් යලිත් හමුවේ බුදහවල් 12ට මධ්‍යාහන ප්‍රවෘත්ති සමකෙන් ඔබට සුවදායි වාසනාවන්ත දිනයක්.